අපේ තියෙන ලොකු ගැටලුවක් තමයි මම ඒක ගොඩක් පොදුවේ දැකලා තියෙන දෙයක් තමයි මිනිස්සුන්ට කුසල් ධර්මයේ මත යහපත මත තමන්ගේ ජීවිතේ ඉදිරි යහපත් දේවල් සමග සාර්ථක කරගන්න දේවල් වලට මිනිස්සුන්ට පිහිටලා ඉන්න බෑ එතන. ඒකට ප්‍රධාන හේතුව තමයි අපි එතෙන්ද මොකක් හරි හඳුන්වලා දෙනවනේ. දැන් අපිට ඔබට මම හිතමු අපි ධර්මානුකූල ප්‍රතිපදාවක් ජීවිතේ සාර්ථක වෙන ප්‍රතිපදාවක් කුසල් වඩන ප්‍රතිපදාවක් නිවන් අවබෝධ කරන ප්‍රතිපදාවක් කියනවා. එතකොට එතෙන්ද එන්න නම් අපි ඒක පිළිඅරගෙන කරන්න පටන් ගන්න එපේ. ඒක ප්‍රායෝගිකකරණය කරන්න පටන් ගන්න. ඒක කරන්න බෑ අපි ඒකට හේතුවක් කියපු ගමන්. දැන් මම මේ ගොඩක් දැකලා තියෙනවා මං කියලා තියෙනවා මෛත්‍රී සාගත වචන කතා කරන්න පුරුදු වෙන්න ඔබට මේ ප්‍රතිඵල ලැබෙනවා. ඒක ධර්මයේ තියෙනවා. එතකොට කියන එකක් තමයි ගොඩක් අය දැන් හාමුදුරනේ මිනිස්සුන්ට මේ ඔහොම කතා කරලා හරියන්නේ නැහැ. එතකොට මිනිස්සුන්ට මම මිනිසුරතල් කරන්න කියලා නෙමෙයි කියන්නේ මෙතන. මම කියන්නේ මෛත්‍රී සාගත වචනේ කියන දේ පුරුදු කරන්න මෙත්සිත වඩන්න ඒක උපකාර වෙනවා. එතකොට අපිට නිවන් දකින්න ඕන නම් මුනි දහමක් පුරුදු කරන්න ඕනේ. අපි ලෝකයෙන් ප්‍රශංසා ලබන්න, මිනිසුන්ගෙන් ගෞරව ලබන්න, එහෙම නැතුව මේ මිනිස්සු යටකත් කරගෙන අභිමාණයෙන් වැජඹෙන්න නෙමෙයි ධර්මයේ පුරුදු කරන්නේ. සසර දුකින් නිදහස් වෙන්න. එතෙන්ද ඇවිල්ලා නැති හැම කෙනෙකුටම එනවා ඕක කරලා හරියනවද? ඈ අපි දැන් කාලේ සිල් රැක්කොත් කන්නේ කොහොමද? රස්සාව කරගන්නේ කොහොමද? දැන් කාලේ ජීවත් වෙන්න බෑ සිල් දැකලා. ඒ ඔක්කොම හේතු හැදෙන්නේ ධර්මයේ අවසාන ඉලක්කය අපි අඳුරන්නේ නැහැ. සසර දුකින් නිදහස් වීම. මේක දන්නේ නැහැ. එතකොට මේ යහපත් දේවල් යහපත් දැක්මකින් හඳුනා ගන්න බෑ. එතකොට අපි අර අයහපත් දේ එහෙනම් දැන් සිල් දකින්න බැර නම් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දුස්සීල වෙලා ඉන්න. ඒක දුස්සීලලා ඉන්නකොට ඒ දුස්සීලකම සියලු පවිටු විපාක විඳවමින් අපි ඒක තේරුම් ගන්න නැතුව ඉන්නවා නම් ඒකට කියනවා දුෂ්ප්‍රඥයි කියලා. ඒ දුෂ්ප්‍රඥකමින් අද කාලේ ගොඩක් මිනිස්සු පෙළෙනවා. ඒක තමයි හැම වෙලෙම ධර්මයේ පුරුදු කරන්න මොන හරි කියන දේවල්ද හේතු කියනවා. ඒක කරලා බලන්න. කරන්නේ නැහැ. ඉස්සෙල්ලම හේතුවක් හදා ගන්නවා. හේතුවක් හදාගෙන කියනවා මේක බෑනේ. දැන් බලන්න සාමාන්‍යයෙන් අපි දැන් ගෙදරක කියලා බලන්න තරුණ ළමෙක් දැන් ඉන්නවනේ මෙතන. ඔයගොල්ලෝ අහලා බලන්න ගෙදර කියලා බලන්න මම පොඩි ව්‍යාපාරයක් කරන්න හදන මේ වගේ එකක් කියලා නිකන් කිව්වොත් මොකද කියන්නේ කට්ටිය? බෑ ඔක කරන්න බෑ උඹ ඕක අතහැරපන් වැඩක් ඉති දෙයක් කරපන් කියලා කියනවා. ඇයි ඒක කරන්න ඕන වැඩපිළිවෙල කරන්න ඕන මාර්ගය කරන්න උද්‍යෝගිමත් කිරීම කියන ඒවා නෙමෙයි තියෙන්නේ. කරන්න බෑ වැඩක් නෑ ඕනේ නෑ ඕක තමයි කියන්නේ. එතකොට මිනිහෙක් සම්පූර්ණයෙන් දුර්වල වෙනවා. අපේ ගොඩක් මිනිස්සුන්ට තියෙන ගැටලුවක් ඕක. භෞතික වැඩපිළිවෙලක් දියුණු වෙන්නෙත් නැහැ. ඇයි පටන් ගත්තු ලින්ද වැඩක් නැහැ. ඕකට අර ප්‍රශ්න එනවා. දැන් මම කියනවා ඔබට කුඹුරු වැඩ කරන්න. හොඳ අස්වැන්නක් ගන්න පුළුවන් කියලා. එතකොට ඔබ කුඹුරට බහලා කුඹුරු වැඩ කරන්න පටන් ගන්න. ඔන්න එතකොට එනවා ඒකට පෝර දාන්න ඕනේ. එතකොට එක විසඳුම් ගන්න ඕනේ. එක වතුර හරවන්න ඕනේ. එතකොට ඒවා ගැන කල්පනා කරලා ඔබ කුඹුරු වැඩ කරන එක අත්හැරියොත් එහෙම අනේ හරි කරදරයි වතුර හරවන්න ඕනේ නියරවල් රහින්න ඕනේ. එතකොට මේ ඔය හාමුදුරුවෝ කියවට ඕක කරන්න පුළුවන්ද කිව්වොත් එහෙම ජීවිතේට යාට අස්වැන්නක් ගන්න පුළුවන්ද? බෑ. යාට බඩගින්නෙම මැරෙන්න වෙනවා. පුදුම වැඩේ කියලා කියන අද කාලේ මිනිස්සු ගොඩක් තෝරගෙන දින බඩගින්නේ මැරෙන එක. ඇයි එයා කියනවා ඉතින් ඔය අරක කරද්දි මේක නෝක කරන්න බෑ අරක කරන්න බෑ කියලා කියනවා. ඒක තමයි දුෂ්ප්‍රඥ බව කියලා කියන්නේ. ඔබට යහපත දකින්න හඳුනා ගන්න අවස්ථාව තියෙද්දිත් ඒක පුරුදු කරන්න තියෙන හේතු කියා ඉන්නවා. කරලා බලන්නේ. ඒක තමයි ශ්‍රද්ධාව නැහැ කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ නම් බුදුරජාණන් වහන්සේගේ අවබෝධය පිළිගන්නවා නම් අපි කියපු දේ උත්සාහ කරනවාමයි කරන්න. ඒක කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. හැබැයි නෑ බෑ හරියන්නේ හේතු කියන්නේ මොකද බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙන මහණෙනි මේ කුසල් කියන දේවල් කරන්න පුළුවන්. මේ කුසල් මේ සුචරිතය කියන දේවල් කරන්න බැරි නම් මහණෙනි මම මේක කරන්න පුළුවන් කියලා කියන්නේ නැහැ කියලා කියනවා. මේ දුස්චරිතේ මේ අකුසලයේ කියන එක අත්තරින්න පුළුවන්. අත්තරින්න පුළුවන් නිසායි මහණෙනි මම කියන්නේ මේක අත්තරින්න පුළුවන් මේක දුරු කරන්න පුළුවන් කියලා. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේගේ වචනය විශ්වාස කරනවා නම් ඒක තුල ශ්‍රද්ධාව තියෙනවා නම් උන්වහන්සේ ශ්‍රාවකයෝ නම් අපි ගාව බෑ හරියන්නේ නැහැ හේතු නැහැ. අපි ඒක කරනවා. ඒක තමයි ශ්‍රේෂ්ඨ මිනිසුන් කියලා කියන්නේ. එතකොට එතනදී ඉන්නේ කියලා බලන්න. මම ගොඩාක් දැකලා තියෙනවා අපි ධර්ම දේශනා කරන තැන ගොඩක් අය හේතු කියා ඉන්නවා. අපිට පේනවා එයා එක තැන පල් වෙනවා කියලා.
හේතු කියා එයා එක තැන පල් වෙනවා. එයාගේ ජීවිතය ඉස්සරහට යන්නේ නැහැ. හේතු එක තැන හේතු කියා පල් වෙන්න එක තැන ඕන නම් ඒක සාමාන්‍ය තිරසන් සත්තු ගාවත් ඒක තියෙනවා. මොකද උන්ගේ ජීවිතේ කවදාවත් වෙනස් වෙන්නේ නැහැනේ. උඩ බුරන එක හැමදාම උඩ බුරනවා. කැලේ දඩාවත යන එක හැමදාම දඩාවත යනවා. උගේ ජීවිතේ උට හදා ගන්න බෑ. මිනිස්සෙක් කියලා කියන්නේ එහෙම කෙනෙක් නෙවෙයි. සුගතියේ ඉන්න අයට පුළුවන් තමන්ගේ ජීවිතේ નિયમિત දිශාවකට හරව ගන්න. ඒ දිශාවට හරවන්න ඕන ධර්මයන් කුසල් කියන දේවල් බුදුරජාණන් දේශනා කරනවා. ඒක කරන්න පුළුවන් නිසායි උන්වහන්සේ දේශනා කරන්නේ. ඒකට හේතු කියනවා නම් ඒ බුදුරජාණන් වහන්සේ කියපු දේ වැරදි නිසා නෙවෙයි ඔබේ තියෙන දුෂ්ප්‍රඥ භාවය නිසා තමයි අපි ඒකට හේතු හදාගන්නේ. කරන්න ක්‍රමයක් හොයන්න. කරන්න බැරි හේතුවක් කියලා අපේ ජීවිතේ අවාසනාව කරා ගෙනියනවද? කරන්න පුළුවන් ක්‍රමයක් හොයාගෙන ඒක අපිට පුළුවන් විදිහට කරගෙන අපේ ජීවිතේ වාසනාව කරා ගෙනියනවද කියන දේ ඔබට තීරණය කරන්න. ගොඩක් අය කියන එකක් තමයි මොකක් හරි කියවුවාම ඕකද හාමුදුරේ දැන් කාලේ ඕක හරියන්නේ නැහැ කියලා කියනවා. මට පව් කියලා හිතෙන එතකොට. අනේ අසරණ මිනිස්සු කියලා හිතෙනවා. මෝඩකමයි, උද්දච්චකමයි, අසද්ධාවයි, තමන් කෙරුමෙක් තමන් දන්නව ඔක්කොම දන්නවා කියලා හිතාගෙන මෙන්න මේ වගේ ඔළුව පුරවගත්තු මිනිස්සෙකුට සසර දුකින් නෙමෙයි මේ ජීවිතේවත් ගොඩ යෑමක් නැහැ. ඒ නිසා සසර දුකින් ගොඩ යන්න කෙසේ වෙතත් මේ ජීවිතේ හරි ගොඩ යන්න පුළුවන් වෙන්න බෑ. මේ ජීවිතෙත් ගොඩ යන්නේ නැහැ. තමන්ගේ පඬිතකම් කියව තමන්ගේ දැන උගත්කම් කියක තමන්ගේ පම්පෝරියක ගා ඔහි යනවා. කුසල් නැත. කරපු පිනක් නැත. උපදවාගත්තු යහපතක් නැත. කටවාචාලකමින් ලෝකෙ දිනන්න බෑ. කටවාචාලකමින් ලෝකෙ දිනන්න බෑ. ලෝකෙන් එතර වෙන්නත් බෑ. කුසල් වඩන්න ඕනේ. තමන්ගේ ජීවිතේ හිත පිරිසුදු කරගන්න. රාග දේශ මොහ දුරු වෙන්න ඕනේ. එතකොටයි ශ්‍රේෂ්ඨ මිනිසුන් භාවයටපත් වෙන්නේ. සාමාන්‍ය ජීවිතෙත් එහෙමයි. කරන්න බෑ යමක් වැඩපිළිවෙල පටන් ගත්තම කරන්න බෑ කියලා හේතු 1000ක් එකතු කරන එක හරි සරලයි ඒක. ඒව හේතු හිතන්න ඕන නිකම් හිතට එනවා. ඒකනේ මේ සංසාරේ ඉපදිමින් මැරිමින් යන මේ සසරට වැටලා තියෙන්නේ. හේතු හොයලන්නේ. කරන්න වැඩපිළිවෙලක් කරලා දෙනකොට ඒක තමන්ගේ ජීවිතයට අදාළ කරගෙන ඒ ඉන්න තැන ඉඳලා කරන්න පුළුවන් ක්‍රමයක් හොයන්න ඕනේ. කොහොමද මම මේක කරගන්නේ? දැන් ඔබට කෑම කන්න බඩගින්නට කෑම කන්න. ඔබ බඩගින්න කියන අවස්ථාවට කෑම කය යුතුයි කියලා දන්න නිසා ඔබ කොතරම් වැඩ තිබ්බත් කොතරම් ප්‍රශ්න තිබ්බත් මම කිව්වොත් මේ කෑම එක දැන් කන්න කියලා ඔබ කන්න ක්‍රමයක් හොයාගන්න. දෙක ඔය කටර දෙකට හරි එක ගිල්ල දාලා වැඩේ කරන්න යනවා. එහෙම නැත්නම් ඔතාගෙන ගිහින් හරි කනවා. මොකක් හරි හොයන. ඇයි ඒකේ අවස්ථාවේ හඳුනටම හඳුනාගෙන තියෙනවා. ගොඩක් අය ධර්මයේ අවස්ථාවේ, කුසලයේ අවස්ථාවේ, යහපතේ අවස්ථාවේ, සීලයේ අවස්ථාවේ ඒක තියෙන ප්‍රයෝජනේ හඳුනාගෙන නැහැ. හඳුනාගෙන නැති නිසා ඒගොල්ලෝ හිතනවා අර හාමුදුරුවෝ කියන විදිහට ජීවත් වෙනවා වගේ එකක් තමයි ඒගොල්ලන්ට හිතෙන්නේ. අපි කියන විදිහට නෙමෙයි ඕගොල්ලෝ ජීවත් වෙන්න ඕනේ. ධර්මයේ තියෙන විදිහට ඕගොල්ලෝ ජීවත් වෙනවා කියලා කියන්නේ ඕගොල්ලන්ගේ ජීවිත ගොඩනගනවා කියන එක. ජීවිතේ සෞභාග්‍ය වාසනාව සියලු දුකින් නිදහස් වීම කරා ජීවිතේ ගෙනියනවා කියන එක. ඒකේ ප්‍රතිලාභය තියෙන ඔබට අපිට නෙමෙයි. ඉතින් මේ පටු විදිහට හිතන්න එපා. පොඩි ළමයි වගේ මේ තල තුනේ මෝරපු මිනිස්සු නේද? පොඩි ළමයි බබ්බු වගේ හැසිරෙන්න එපා. බබ්බු වගේ ප්‍රශ්න අහන්න එපා. ඔය මෛත්‍රී කොල්ල හරියනවද හාමුදුරනේ? කරලා බලන්නකෝ. එතකොට තේරෙයි ටික දවසක් යනකොට. නොකර ඇවිල්ලා කියන්න එපා. නොකර ඇවිල්ලා කියන්න එපා. භාවනා කරලා බලන්නකෝ. සීල් රැකලා බලන්නකෝ. කරුණා මෛත්‍රී දියුණු කරලා බලන්නකෝ. නොකර ඇවිල්ලා හේතු කියන්න එපා. ඒක අසද්ධාව. ඒක දුෂ්ප්‍රඥ භාවය. හේතු කීම. ඒ නිසා කරලා බලන්න. ධර්මයේ ස්වාක්කාතයි, සම්දිට්ඨිකයි, අකාලිකයි. මේ ජීවිතයෙන් ප්‍රතිඵල තියෙනවා. ඒ ප්‍රතිඵල හොඳින් නුවණින් දැක්කොත් ඔබට තේරෙයි දැනටවත් ඔබ ඒ ප්‍රතිඵල භුක්ති විඳිනවා කියලා. මම ඒකට ලස්සන කතාවක් කියන්නද? ඔය මිනිස්සු කට්ටියක් එකතු වෙලා බෙන්න මේ පැත්තේ රෑ කොහොම හරි ඌරු රංචුවක් ඇවිල්ලා මේගොල්ලෝ මොකද කරලා තින්නේ? ඒ මොකද්ද තැනකට කොටු කරගෙන ඌරු රංචුව. කොටු කරගෙන හිටන් දැන් මේ එකම පවුලක මිනිස්සු ටික වෙඩික්කාරයෙකුට වතුවල තියෙන ඔය තුවක්කු තියෙන මිනිස්සු ඉන්නවනේ. ඒ මිනිස්සෙකුට කියලා එන්න කියලා ඌරු වෙඩි තියන්න. දැන් උදේ වරුවේ. කොහොම හරි අර මිනිස්සු තුවක්කු අරගෙන ආවා.
එහෙට මෙහෙට කැරකිලා කොහෙට හරි වෙඩි තිබ්බේ ඌරෙකුට නෙමෙයි ඒ ගෙදර ඉන්න ළමයෙකුට. ළමයාගේ කකුලේ අර යට කොටසේ වැදුනා කකුල කඩලම ගියා එතන. පුපුරලා කෑලි වලට. අවුරුදු 17යි ළමයාට. දැන් ඒ දරුවට ඒ ගෙදර පවුලේ අය තමයි ඌරු ටික කොටු කරගත්තේ. එතකොට ළමයා කකුල ඉවරයි. අර මිනිස්සේ පොලිසියෙන් අරන් ගියා. ඒ ළමයාගේ ජීවිතේ එතනින් අවුරුදු 17ක ළමයෙකුගේ කකුල සම්පූර්ණ ඉවර වුණා කියලා හිතන්නකො ඒක සෙල්ලමක්ද කියලා. ඒ ළමයටයි දුවන්න පයින්න කකුල දාන්න එපේද? ඒක ජීවිතේ එහෙම ඉවරයි. එතකොට බලන්න මොනතරම් ඩැමේජ් එකක් වුණාද කියලා. දැන් ඔබට හිතෙන්නේ මොකද්ද? මේක කියපුවම මේ ඔය වෙඩික්කාරයට දඬුවම් කරන්න ඕනේ. ඌව හිරේ දාන්න ඕනේ. හරියට බල්ල වෙඩි තියෙන්න බෑ. කොහොමද ඌරට වෙඩි තියෙන්නේ? ඒක ළමයට වැදුනේ. හිතාමතාම කරා. ඔන්න අපිට තියෙන ප්‍රශ්නේ ඒවා. මම ඒක නෙමෙයි කියන්නේ. ඒ gedara මිනිස්සු ප්‍රාණඝාතයෙන් වැළකීම සිල්පදයේ සමාදන් වෙලා හිටියානම් ඒ පවුලට ගෙනාවු විවසනය ඔවුන් ගේනවද කවදාකවත්? ඔවුන්ට සිද්ධ වෙනවද? වෙන්නේ නැහැ කවදාවත්. ඇයි ඒ? ඔවුන් සිල් රකින්නවා. ඔවුන් සත්තු මරන්නේ නැහැ. ඒ නිසා ඌර මරන්නේ නැහැ. ඌර මරන්න වෙඩික්කාරයෝ ගේන්නේ නැහැ. ඒ නිසා ඔවුන් ප්‍රාණඝාතය කරන්නේ නැති නිසා ඔවුන්ගේ විපතින් බේරෙනවා. ඒ දරුවත් බේරෙනවා. දෙමාපිය පවුලේ අයත් බේරෙනවා. දැන් පවුලේ අය දරුවෝ ඔක්කොම අමාරු වැටුණා. අර වෙඩි තියපු මිනිහත් අමාරු වැටුණා. මොකද ඒ නීති විරෝධී එහෙම වෙන අය පාවිච්චි කරන්න ඒ නීතින් බලපත්‍රයෙන් තුවක්කු ගෙනියන්න බෑ. එතකොට ඒ අනුසෙත් අමාරු. ඔක්කොම අමාරුයි දැන්. හේතුව මොකද? ඔක්කොම දුස්සීලයි. දැන් දුස්සීලකමේ විපාකේ සරල එකක් වුණාද එතන? ඔය විපාකේ ඊට වඩා භයානක දේවල් වලින් නතර වෙලා තියෙන මිනිසුන්ගේ සෙල්ලමක් නෙමෙයි. ඔගේ කතන්දර තියෙන ඔයගේ කතා ගොඩක් කිව්වොත් ඔබට තේරෙයි සිල්වත් වීම කියලා කියන්නේ මොනතරම් ජීවිතේට ආශිර්වාදයක්ද කියලා. හැබැයි ඒක නුවණින් දකින්න ඔළුව තියෙන්න ඕනේ. ඔළුව නැති එකට ඒක දකින්න බෑ. මෝඩෙක් වගේ බෑ නෑ බෑ හරියන්නේ නෑ වැඩක් නෑ කියලා තප්පුල පුලා යන පාර දිගේ. තප්පුල පුලා යන නුවණක් ඕනේ නෑ. තප්පුලන නුවණක් ඕනද? නෑ ඔය හරක් බැඳලා ඉඳි අපූර්වට තප්පුලන්නේ. ඒ නිසා අපි මිනිස්සු ඔළුව කල්පනා කරන්න. බුද්ධිය කියලා එකක් දීලා තියෙන එකට තමයි. සීලයේ අනුසස් තේරුම් අරගෙනවත් සීලයවත් පුරුදු කරගත්තොත් ඔබට තේරෙයි ධර්මී ඉතුරු කොටස් කොච්චර ශ්‍රේෂ්ඨද කියලා. කොච්චර යහපත්ද කියලා. ඉතින් අපි ආශිර්වාද කරනවා. බෑ හරියන්නේ වැඩක් නෑ කරන්න බෑ ඒව වැඩක් නෑ. ඔක්කොම ටික ජීවිතෙන් හලන්න ඕවා ටික. හලන්න කරන්න ක්‍රමයක් හොයන්න. කරන්න වැඩපිළිවෙලක් හදන්න. උද්‍යෝගිමත් වෙන්න. ඒ සඳහා වෑයම් කරන්න. නොපසුබටන වීරියෙන් කටයුතු කරන්න. ඔබ දිනනවාමයි. ඒක ඒකාන්ත සත්‍යයක්. ලෝකේ දුෂ්කරම දේ සම්මා සම්බුද්ධත්වය. ඒ දුෂ්කරම දේ ගමන අවසන් කරපු කෙනෙක් අපේ ශාස්ත්‍රුන් වහන්සේ. ඒ බඳු ශාස්ත්‍රුන් වහන්සේ ශාසනයක ඉපදිච්ච අපි නිකම් පණ නැති මිනිස්සු වගේ පෙන්දු වගේ කිසියක් කරගන්න බැරි මිනිස්සු වගේ ලෙඩ්ඩු වගේ ජීවත් වෙන්න එපා. ඒකේ ශාස්ත්‍රුන් වහන්සේට අවමානයක්. හැම දිනාටම තිරුවන් සරණයි.